අයිබෝවන් යාළුවනේ අද මම ඔයාලට ඕනම කෑමක් YouTube channel එකකින් කියලා දෙන්න හදන්නේ බිම් මල් කොහොමද හදාගන්නේ කියලා. කීරට අපි මේ ටික අරගෙන කඩාගෙන උණු වතුරකට දාගමු. මුලින්ම අපි දැන් මේක උණු වතුර ටිකකට දාගත්තා. අපි දැන් මේක ඇල් වතුර ටිකකට දාගෙන මිරික ගමු. අපි දැන් මේක මෙහෙම ඇල් වතුරට දාලා හොඳට වතුර ටික මිරික ගන්න ඕනේ. අපි දැන් හතු ටික සෝදලා මෙහෙම ගත්තා. අපි බලමු දැන් මොනවද ඕනි කරන්න කියලා. තක්කාලි, අවුමිරිස්, රම්පේ, කරපිංචා, උඹල කඩ, කුරුඳු පොතු, බීලුණු, තව ඕනි කරන වේලිච්ච මිරිස් කරක් දෙකකුයි, සුදු ලුණුයි තෙම්පරාදුවට, 3-5 වර්ග මිරිස් කුඩු, කහ කුඩු, තුල් පහ කුඩු, ලුණු කුඩු, මේ දිය කිරි, මේ මිටි කිරි, ওই ටික තමයි අපිට ඕනි කරන්නේ. අපි බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. මුලින්ම තක්කාලි, අවුමිරිස්, රම්පේ, කරපිංචා ඒව මේකට එකතු කරගමු. උඹල කඩ, රම්පේ, කුරුඳු පොතු, බීලුණු මේ ටික එකතු කරගමු. කහකුඩු ටිකක් දාගමු. ලුණු කුඩු, මිරිස් කුඩු, තුන් පහ කුඩු ඒ ටික දාගෙන අපි දැන් අපි දිය කිරි ටික දාගමු. අපි දිය කිරි ටික දාගෙන මේක ලිපේ තියාගමු.
අපි මිටිකිරි ටික දාගමු මේකට. මිටි ටික දාලා තැඹුණාට පස්සේ අපි ටෙම්පරාදු කරගමු. මිටිකිරි ටික හොඳට තැම්බෙන්න අරින්න. ඔයාලා ඒක තැම්බුණාට පස්සේ ඕක අයින් කරලා අපි තෙල් ටික තියලා ටෙම්පරාදු කරගමු. තෙල් ටිකක් දාගන්න ඔයාලා. තෙල් ටික රත් වුණාට පස්සේ ඔයාලා ඉස්සෙල්ලාම අබෑට ටිකක් එකතු කරගන්න. පස්සේ සුදු ලුණු ටික දාගන්න. මිරිස් ටිකක් දාගමු එකට. දැන් අපි හතු ව්‍යංජනය මේකට එකතු කරගමු. දැන් අපි බිම්මල් ව්‍යංජනයේ කිරට හදාගත්තා. අපි එකම ටෙම්පරාදු කරගත්තා. දැන් අපි මේක බාගමු. ඔයාලට ඕනේ නම් මේක ඉස්ම නැතුව හින්දවල වගේ හදාගන්නත් පුළුවන්. මම මේක ටිකක් ඉස්ම තියෙන තමයි හැදුවේ. මම ඉස්සරහට ඔයාලට මේක මස් වගේ හදන විදියක් ගේන්නම්. අපි දැන් බිම්මල් කිරට උයාගෙන ඉවරයි යාළුවනේ. ඔයාලත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. මගේ වීඩියෝ එකට කැමති නම් ඔයාලා වීඩියෝ එකට like එකක් දාලා ඔයාලගේ අදහස් පහලින් කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. නැවත මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔයාලට සුබ දවසක්.